ආයුබෝවන් මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ මම හැදුවා වැකියුම් ක්ලීනර් එකක්. ඒකේ මම ඒක බෝතලේ උඩ කෑල්ල තමයි එකට අරන් තියන්නේ. මම මේ වැකියුම් එක හොයාගත්තේ මගේ වැකියුම් රිමෝට් කන්ට්‍රෝල් කාර් එකෙන්. ඒක පිටි යන්නත් පුළුවන් සහ පොළවේ යන්නත් පුළුවන්. පොළවේ යන්නත් පුළුවන්, පිටි යන්නත් පුළුවන්, ඕෆ් කරන්නත් පුළුවන්. ඉතින් මම බෝතල් මූඩිය තියෙන කෑල්ලම ගත්තේ. මේකේ ඕන වෙලාවට කුණු අයින් කරන්න පුළුවන් මේ වැකියුම් ක්ලීනර් එකේ. කුණු හැම අයින් කරන්න පුළුවන්. මේකෙන් වැකියුම් වෙනවා. මම ඒකට සර්කිට් එකක් ගත්තා. ඒකට වෙනම චාර්ජර් එකකුත් තියෙනවා. ඒක චාර්ජ් කරන මේ බැටරිය තමයි ඒකට චාර්ජ් වෙන්නේ. මෙන්න මේකට ගහන්න තියෙන්නේ. එතකොට මේකට පවර් එක දුන්නාම මේක චාර්ජ් වෙනවා. දැන් අපි මේක වෙන විදිහ බලමු. මේ තියෙන අපි කොර කෑලි ටිකක් කොළ. ඉන්න අපි දැන් මේක වැකියුම් කරමු මේ. අපි දැන් බලමු මේක වැඩ කරන හැටි. ඔයගොල්ලෝ දැන් හිතාගන්න මේ කුණු කියලා. මම නම් ඒකට අරගෙන තියෙන්නේ කොළ කෑලි. ඔන්න එහෙනම් අපි දැන් මේක වැඩ කරන හැටි බලමු. දැක්කනේ ඒක වැඩ කරා. එහෙනම් මම වෙනත් එකකින් හමු වෙන්නම් ආයෙත්. ආයිබෝ.